Hello friends, මොකද වෙන්නේ? මොකද වෙන්නේ? මොකද වෙන්නේ? ගත්ත ගමන් කොල්ල එන පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. හෙලෝ හේ කිඩ්. හරි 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 බං මූ කියනවා පැරනෝමල් ඇක්ටිවිටීස් වෙනවලු මෙතන. අපිට ඒවත් එක්ක තමයි ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. අපි ප්ලේ කරලා පොඩ්ඩක් ඉන්න ඉතින් ආ සාදු කියලා තමයි ගන්න. හරි කමක් නෑ. රින් කරනවා මං ඇයි? ප්‍රශ්නයක්ද? හේ ඉන්න. හරි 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 කතා නැතුව කියන්න මොනවද ඕනේ? ආ මට හොට් ඩොග් එකක්. හොට් ඩොග් හොට් ඩොග් කොහොමද හදන්නේ? ආ මේ මෙන්න මේ බුක් එකේ තියෙයිලු කොක් එකේ හොට් ඩොග් මේ කො බං නෑනේ. ලොක්ලු ලොක්ලු අයියෝ ඒකේ මොනවත් නෑ බං. බොරු කියලා තියෙන්නේ. හරි කමක් නෑ. තිබ්බා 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 දැන් කොහෙද සොසේජස් තියෙන්නේ? සොසේජස්. මේකද ෆ්‍රිජ් එක නේද? මේ මොනවද? බර්ගර් පැකේජ්, බියර්, සෝඩා, ලිට් මොකද්ද? ලිට්ටර්ස් මොනවද දන්නේ නෑ. සොසේජස් පැකට්. අන්න මේ තියෙන්නේ. මේකෙත් තියෙන ෆ්‍රිජ් එකේ මේ මේවත් සොසේජස්. කොහෙද බං යන්නේ? ආ ඕ සොසේජස් පැකට් එකක්. කමක් නෑ. අපි ඕකත් දාමුකෝ ඕකට. ප්‍රශ්නයක් නෑ. හරි හරි. දැන් මොකද්ද ගන්නේ? මේක මෙහෙම්ම දාන්නද මෙතනට? නෑ. මොකද්ද මේ තාච්චියක්ද? අපි මේක රත් ඉවරනා. රත් කරමු බලන්න. බෑලු බෑලු. අපි මේ කපලෙමු මොනේ. අයියෝ කොහෙද යන්නේ පොඩ්ඩක් මේ ත්‍රෝ නෙමෙයි මේ ඩ්‍රොප් දෙන්න ඩ්‍රොප්. අන්න දැක්කා. ත්‍රෝ කරද්දි එහෙම තමයි ඉතින් ආයේ. කොහොමද මේක ගහන්නේ? කැපුවා. ඩ්‍රොප්. ඉන්ටරැක්ට් කොහොමද මේ කපන්නේ? අම්මට සේ. සෝරි සමන්. කමක් නෑ අපිට මෙයා අපි මෙයාට බිම වැටිච්ච එකක් දෙමු. රේව් සොසේජස් මේකට දාලා අපි බදලා ගමු. මේක බං රේ කුක් වුණ ගමන් ගන්න ඕන කර වුණත් ඉවරනේ බං. ආයේ කර වුණොත් ආයෙත් රෙව් ඒ කියන්නේ මේ ආයෙත් අමු කරගන්න වෙන්නේ නෑ නේ ඔක්කොම. දැන් අපි මේක දාමු. මෙයා ඉල්ලුවේ මොනවත් ඕන් නැතුව නේද? හොට් ඩොග් එක මෙහෙම දෙමු. බලමු බලමු මෙහෙම දීලා. කන්න මහත්තයා මෙහෙම හරිද? ආයේ අමුම කවෙක් වෙන්න එපා. Yes, nice. Thank you so much. Looks delicious. හරි හරි හරි. ආහා අපි ඉතුරු තියාගන්නවා තමයි කොහොමත්. ඔහොට ආයෙ ඉතුරු දෙන්න නෑ. අනික යනවා යන්න. අඩෝ මේක නිකන් අර මේ හෝටලයක් වගේ කේෂන්. අම්බෝ බය කරන්න ඕනේ මහත්තයා. Hey man. ආහා යුද්ධ මොනවද ඕනේ ඔයාට? බර්ගර් මොනවද මේ චීස් දාලා. චීස් දාපු බර්ගර් එකක් ලු ඕනේ. චීස් දාන්න නැතුව බර්ගර් හදනවද මහත්තයා අපි? Cheese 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 පදින්න දෙයක් නෑ නේද? මොනවද මේ බර්ගර් පැකේජ් කියලා තියෙන්නේ? ඒ මොනවද අපි ඒවත් දාන්න ඕනේ බර්ගර් කන්න හදන් චීස් කෝ. ආ මෙතන චීස්. ඒත් දාන්න ඕනේ දන්නේ නෑ අනේ බිමත් වැටෙනවා. කමක් නෑ කමක් නෑ බිම වැටෙන දෙන්න. බිම් දෙන්න නෑ බිම වැටෙන්න දෙන්න. මේක මෙතන කපු. අම්බෝ බං. ඒක ත්‍රෝ වුණාට පස්සේ සිරේ දුර යනවා ආයේ. කො නයිෆ් නයිෆ් පිහියකෝ පිහියකෝ. What the පිහියකෝ. අඩෝ පිහිය නෑනේ බං. ආ මෙතන පිහි තියෙන්නේ මේක පිහිනේ. අඩෝ ඔල්ලේ ඊසි මචං පිහි ඕන තරම් තියෙනවා අපි ළඟ. කෑහුවා. චීස් චීස් චීස්. දාන්නකෝ දාන්නකෝ එපා වෙන්නේ. චීස් දාන්නකෝ එපා වෙන්නේ ඩ්‍රොප්. නෑ බං තියන්න චීස් දැම්මා. කොහොමද මේකට චීස් දාන්නේ? අයියෝ කෝ චීස් එක දැමුණද? දාන්න තියෙ. කමක් නෑ. තව එකක් දාන්න බලමු. ට්‍රයි එකක් දෙමු. ට්‍රයි and try. ගන්න ඕක. අනේ බං දාගන්න ඕක මේකත්. මොකද්ද වෙන්නේ? අර අර යට තියෙන චීස් කලින් චීස් එක. දැන් මේ දාන්න කොහොමද? මේවා බදින්න ඕනේද? චීස් බදින්න ඕනේද? නැත්තම් ඊට කලින් මොකක් හරි එකක් දාන්න වෙයිද? අර මේ බර්ගර් පැකේජ් එක ඊට කලින් දාන්න ඕනේද දන්නේ නෑ. අපි බං අතන තියලා ඔක්කොම ගන්න දැන් මෙතන සින්ක් එකේ දාලා කපමු. අම්මට අන්න ඒක වැදුනා ගිහිල්ලා. අන්න හරි නයිෆ්. මුලින් මේ දාලා ඉන්න ඕනෙත් දැන් නෑ නේ බං. අම්මා රේව් බර්ගර් බර්ගර්. ඒ බර්ගර් එකට මේ දෙතොන මේක මොකද්ද බර්ගර්? ෂුම් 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 කුකට් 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 කුක් වෙලා. අර දැක්ක ඒ වගේ මේකත් යන්නේ නෑ නේ බං. එපා වෙන්නේ මනේ සාන්ත.. හත්තලා මේ එක මුලින් දාලා ඉන්න ඕනේ නා. ඔන්න මත්තයා. අබ්බුවා තියන් තියන් තියන්. හරි හරි ටෙක් ටෙක් ගත්තා. මේ බලන්නකො මේවා මහත්තයා. ඔන්න දාන්න ඔන්න ඔහෙන්. දැන් බලන්න මහත්තයා පිළිවෙලක් නෑනේ ආයේ. එපා වෙනවනේ මහත්. කවුද ඒ පාර පොඩ්ඩක් ඉන්න නෝනා. නෝනෙක්ද මහත්තයෙක්ද දන්නේ නෑ, සෝරි සමාවෙන්න නෝනා කිව්වට. කෝ ගන්නෙ නැත්තේ මොකද? ඔතෙන් දාන්න. හරි හරි. අම්මට මොකෙද්ද මේ? Give me the burger and hot dog. හරි හරි. මුට මේකේ කෙචප් ඔව් කෙචප් දාන්න ඕනෙත් දන්නේ නෑ නේද? බලමු අපි. මේකේ රතු මේකේ කොළ තියෙන්නේ බර්ගර් එකට කෙචප් කියන්නේ මොකද්ද? ආ මේක. බර්ගර් එකට ඒක දාන්න ඕනේ. බර්ගර් කියන්නේ මේකනේ. බන් බන් ගන්න බන් ගන්න බන් ගන්න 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 බන්. ඒක අඩ ඒක ගාන්න වැඩක් නෑ. අන්න පිහිය සිංක් එකේ ගහලා ඒ බර්ගර් පැකේජ් එක දෙකද බං තියෙන්නේ. ඊට පස්සේ කොනකට මං ගියා, කමක් නෑ කමක් නෑ හොම් කොනෙන් ඉන්න. ඔයා කුක් වෙන්න. අන්න බලන්න කුක් වුණ ගමන් ගත්තා. මේකනේ මං උණ ගමන් ගත්තේ නෑ, ඒක වෙනම කතාවක්. ඒක මෙතෙන්ට දාලා නෑ නේ ඉතින්. ආයේ හොට් ඩොග් එකට දාන්න බර්ගර් එකට දාන්නලු කෙචප්. කෙචප් කෙචප් දාන්න කියලා තියෙන්නේ මච්චා. දාන්න කියලා තියන්න එපා කියලා තියන්නේ. පාටින් අම්මට තිරේ බං. හරි නේද? මහත්තයා මේ කන්න පුළුවන්ද මං දන්නේ නෑ ඔයාලා. අඩෝ බෑ කියලාද කිව්වේ ඒක? හොට් ඩොග් හොට් ඩොග් කොහෙද තියෙන්නේ හොට් ඩොග්? අතරක් තිබ්බ කමක් නෑ හොට් ඩොග් බන් නෑ කරන් මෙතනින් මරයි. තිබ්බා මෙන්න සොසේජස් දැම්මා. ඒක ගන්න මේ මෙතන ඉඳලා අන්න දැම්මා. එක්කනේ අග්ගෙස්සෙම දාලා අර මේවා ඔන් කරලා තියෙන්නේ නේ බං. ඇත්තටම ඇත්ත දැන් වලත් එහෙමද දන්නේ නෑ. කමක් නෑ කොහොම වුණත් මේකට කෙචප් දාන්න එපා කියලා එතකොට. ඔව් ඒකට එපාලු. මේකට සලාද දාන්න නැද්ද කියන්නේ. කමක් නෑ අපි දීලා බලමු. බං මොකද්ද එතකොට මං කරන්නේ? සලාද දානවද ඒකට? අන්න මං පිහි අතන තියෙ. අපි බන් හොට් ඩොග් එකට කෙචප් එපා කියලා දන්නේ නෑ නේ මූ කියන්නේ. අපි මෙතනම කපමු මේක කපලා කපලා කපලා. අම්මට දෙකම කැපුණා. කුක් වෙන්න කුක් වෙලාද? කුක් කුක් අන්න කුක් වුණා. මොක දාන්න. මෙන්න මේව ඕනෙත් දන්නේ නෑ නේ. අර ඒ ගෝවා වලට ලෙටුස්ද මොනවද කියන්නේ? දැන් මේක රතු පාටයි දෙකම රතු නේද බ්‍රෝ? අයියෝ දෙකම රතු පාටින් කෙචප් එපා. අප්පා මොකද්ද එතකොට ඔහොම ඕනේ? දෙකටම කෙචප් දාන්න දැන් බර්ගර් බන් කීයක් ඔය කෑවද ඕක? කනවද නැත්තම් ගිලිනවද? නෑ ගිලිනවද කනවද නෙමෙයි නේ, ඒක වෙනම කතාවක්. කොහොම හරි මොකද්ද මගේ බන් ටිකට ඉවර කරන්න හදනවනේ. එපා වෙනවනේ ඔබ එතුමා ඇවිල්ලා මෙතන. පාරයා බලමු බලමු කමක් නෑ. ඒක මගේනේ වැරද්ද. බලමු බලමු. ඌ ඉල්ලන්නේ මොකද්ද? කෙචප් දෙකටම එපා කියලාද කියන්නේ ඕනි කියලාද? නැත්තම් මේවා දාන්න නැතුවද ඉල්ලන්නේ? නෑ මේවා කලින් දැම්මේ. දෙන්නකෝ ඕක පොඩ්ඩක් යූස් කරලා බලමු. ඌට ඕනෙත් දන්නේ නෑනේ මේක. අන්න හරි. දැන් වැඩක් නෑ. අනේ හොට් ඩොග් කපන් කටේ වන්න කලින්. අයියෝ මොකද්ද ඒක කරන්නේ කියන්නේ? සාන් දැන් මොකද්ද මූ දැන් අපිට කරන්න කියන්නේ මේකට? අයියෝ මහත්තයා එපා වෙන්න එපා මහත්තයා ඉතින් ඇවිල්ලා. බර්ගර් පැකේජ් මෙතනින් දාන්න එකයි. සොසේජස් දාන්න. සොසේජස් නෙමෙයි මං චීස් නේ. සෝරි සමා වෙන්න වැරදි. සෝඩා එහෙම ඕනේ නැද්ද දන්නේ නෑ. සෝඩා මේවනේ සෝඩා. සෝඩා සෝඩා බියර්. අම්මට බියර් යා. බියර්. ඕ කුඩු වුණා. සෝරි සමා වෙන්න මහත්තයා. පොඩි පොඩි මහත්තයා ඔයාට මේකෙන් මං දමලා ගහනවාද? මට ඕනේ නෑ බියර්. අනවශ්‍ය දේවල් දෙන්න හොඳ නෑ. පල්ලියංග මහත්තයා එපා වෙනවනේ ආයේ ඉතින්. මේ කන තොතට ගහන බියර් බෝතලේ. අයියෝ එකක් කනවනේ අයියෝ. කොකෝ පිහිය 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 ආ තිය තිය පිහිය. ඔන්න ගෑහුවා. අන්න ආයෙත් දුන්න අම්මා හිල් කරන් ගිය දෙකම හිල් කරන් ගිහිල්ලත් තවත් වැදුනා හිල් කරන් ගිහින්.. උඹට කන්න දෙන්නේ නෑ මං. දැන් මේක කුක් වෙන්න මුලින් මේකට කලින්. එතකොට මචං මේක ගත්තා. ඊ දාන්න එපා. දැන් ඕක අයියෝ හමන්න එපා ඉතින්. ඒක ඩ්‍රොප් දීලා මේක ඒක එතන බිමෙන් තියලා මහත්තයාට පස්සේ ඒක දෙමු. දැන් බර්ගර් එකට මේවා දානවද කියන්න මුලින් මට. කෙචප් එපා නා, කෙචප් එපාද? කෙචප් කියන එක මොකද්ද? කෙචප්ද මොනවද? දැන් ඔයාට මෙහෙමද ඕනේ? කනවද? අයියෝ මහත්තයා මොකද්ද ඔයා ඉල්ලන්නේ? මට තේරෙන්නේ නෑ ඔයා ගහන්න හිතන කන පැලෙන්න ගහන්න හිතෙනවා මහත්තයාට දැන් ඉතින් මට. ගමන් කනතෝ මරාන කන දෙනවා. පරය පරය මරනවා දැන් නේ. කොහොමද කියනකො මේ හොට් ඩොග් එක ගත්තා, බන් එකක් ගත්තා. දැන් මෙතන මෙන්න මේ මගුල පෙන්නන්නේ නෑනේ අපිට ලොක් කියලා නෝ බං. හොට් ඩොග් හදන්නේ කොහොමද? අයියෝ පෙන්නන්නේ නෑනේ. කොහොමද දැන් අපි මේක මේ අර කලින් සෙට් එකට දුන්නා. මොකද්ද ඉල්ලන්නේ මේ නිකන් මේ අමු සයිස් එකක් ඉල්ලන්නේ. අපි එහෙම කියලා කිරින්නේ නෑ. බර්ගර් එකයි හොට් ඩොග් එකයි, බර්ගර් එකයි හොට් ඩොග් එකයි. මෙතන දෙකම රතු තියෙනවා. කෙචප් දාන්න කියලාද කියන්නේ? දාලා දුන්නානේ බං මූට. මේකට මෙහෙම දෙමු බලන්න. කාපන්. හම්බේ සාන්ත මට නම් දැන් මූත් එක්ක මල පනිනවා. මොකද්ද බං අත කොළ කෑල්ලක් නේද තියෙන්නේ? මොකද්ද මේ? රියල් හරි හරි. මේක මං පැරනෝමල් ඇක්ටිවිටීස් වෙනවා ඒකට කො උන්න යන්නේ බං එකක්. මේ බලු මහත්තයෙක් ඇවිල්ලා බං පාන්න සාන්ත. සාන්ත එපා කරවන්න එපා සාන්ත ආයේ. ඔන්න බලන්න ඔන්න බලන්න ඔන්න. ආන්න දැක්කා ඈ ආයේ උඩ වැදිලා එයා ඇවිල්ලා වැටෙන්නේ. ලක් යන්න. ඔන්න බලන්න මං කුක් වුණ ගමන් ගන්න විදිය 1 2 කූ ගෑකල් කූ කියපු ගමන් ගත්තා. දැන් මහත්තයා මං ඔයාට කනේ පාරක් ගහනවා. හරිද? මං එකිනෙක අහන්න. සෝරි සමා වෙන්න මහත්තයා පොඩ්ඩක් බිමත් දැම්මා. දැන් මේක අනේ කන්න මහත්තයා එපා කියන්න එපා. අම්මෝ එතකොට බර්ගර් එකටත් අයියෝ මහත්තයා බූරු මහත්තානේ. දැන් ඒක හරි බං. බර්ගර් එකට චීස් දෙන්න, චීස්, චීස්. බර්ගර් පැකේජ් එකට චීස් දාන්න නෑ මං හිතන්නේ මේකට. චීස් ඩ්‍රොප් කරන්න ඕන. දැන් බර්ගර් පැකේජ් එක, පැකේජ් එකක් දෙන්න නෑ. මොකද්ද බර්ගර්? රෙව් බර්ගර් එකක් දෙන්න, රෙව් බර්ගර්. කොහෙද බං යන්නේ මං මෙහෙට වරේ. කනවතෝ. ඉක්මනට හැදෙන්න 1 2 3 ගත්තේ නෑ. අන්න දැන් ගත්තා. අපි මේ මෙහෙම දීලා බලමු මහත්තයා. අරකට කෙචප් දුන්නා නේද? මේකට කෙචප් දීලා බලමු කෙචප්. අනේ මත් කන්න බුදු මහත්තයෝ. අම්මෝ. මොකද්ද කේස් එක මොකද්ද? මොන වගේ අඩෝ පරයා බල්ලා. ඒ මොකාද කරන්ට් යව්වේ? මට ෆ්ලෑෂ් ලයිට් එකක් කරන්නේ. බේකරි එක තිබ්බ නේ මෙතන. කවුද අඩෝ මේක නම් කරන්ට් එක? උ මොකෙද්ද? මොන පරේද බං ඒ? මොන බල්ලෙක්ද කා? නිතර කලපෑන්නේ දැක්කනම් එක. මේක වහලා මක මුන් මකන්නේ නැහැ නු. අඩෝ අරූ බං පිටිපස්සේ මොකෙද්ද ඉන්නවා කියලා ගියා යන්න. හරි මහත්තයා. I have smell of friend. හරි හරි ඉතින්. මොනවද ඕනේ කියන්න ඔයා? හොට් ඩොග් එක ලෙටර්. අඩෝ මේවා මේ පෙන්නන්න අයියෝ ඒ ඒවයේ පාට පෙන්නන්නේ මේක රතු පාටයි මේක අයියෝ සෝඩා එකක් අපි මුලින් සෝඩා එකක් දීලා සෝඩා කොහෙද සෝඩා මේවා සෝඩා සෝඩා බියර් බොන්න නෑ නේද? කමක් නෑ. මහත්තයා අස්සට ගියානේ මහත්තයා සෝඩා එක. අයියෝ අපි මෙතනින් ගමු සෝඩා එක. සෝඩා සෝඩා කියන්නේ මහත්තයා ඔයා මේක ඉල්ලුවා අපිට එන්ටර් දුන්න අන්න දුන්න. මෙතන මොනවද හොට් ඩොග් එකක් දෙන්නලු දෙකම දාලා. හොට් ඩොග් කොහෙද හොට් ඩොග් අම්මා. මෙතන මෙයාට නෑ ඒ බර්ගර් නේ. හොට් ඩොග් පැකේජ් උඩවත් තියෙද? කොහෙද තියෙන්නේ? මෙන්න මෙතන තියෙන්නේ. හොට් ඩොග් හොට් ඩොග්. දැන් සොසේජස් අයියෝ සොසේජස් නෑලුනේ. ගිහිල්ලා අරන් ඔයාලට සලාද ඕනේද සොසේජස් එකට? මහත්තයා සලාද ඕනේද කොහෙද? මේ අර මේ කහ පාටින් මොකද්ද පෙන්නුවා නේද? කහද කොළද මොකද්ද පාට මං මතකත් නෑ. මොන මොකෙන් හරි පෙන්නුවා නේද මේ පොඩ්ඩ. ඒ ගේම යන්නේ නෑනේ බං. මේවා තියෙනවා අර තව එකක් නෑනේ බං. අයියෝ බිමත් හැලුවා, සෝරි සමාවෙන්න. දැන් මම මොත මෙතනට ඇවිල්ලා මොන පළේ ඉන්න කරයා මේක තියෙයිද දන්නේ නෑනේ බං. මොනවද ඒකට කියන්නේ? බර්ගර් බන්, හොට් ඩොග් බන් මේවද? ආ ඔව් මේ තමයි. මස්ටර්ඩ් මොනවද බං නම තිබුණා. දෙකක්. ඔයාට අන්න ඔව් මහත්තයා බිමත් පොඩ්ඩ හැලුණා. ඒක ගණන් ගන්න එපා මහත්තයා. ඔයා මේක කාලේ යන්න. අන්න හරි. උට ඕනෙලු මේ මේවා. මේවා කියන්නේ මොනවද? ලෙටස් නැත්තම් ගෝවා. ලෙටස්ද මොනවද ගෝවද කියන්නේ මන් දන්නේ නෑ. ඒක වෙනම කතාවක්. එයාට ගෝවක් දාලාලු ඕනේ. ඉතින් ගෝවා දාන්න ඕනේ කියලා කලින් කිව්වේ නැත්තේ. අපි නටමු එතකන් ටිකක්. ලලල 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 ලල. මේක හැදුනා. හරි. දන්න දන්න ඊට පස්සේ ලෙටුස්ද මොනවද බං ඒකේ තියෙන්නේ බං නමක් දන්නේ නෑ. අයියෝ. මුස්ටර්ඩ්ද මොකද්ද නේද තිබ්බේ. මොකද්ද දෙන්න ඔයත් දෙන්න. ඔන්න බලන්න ගාන්න දාන විදිය. ආ දෙකයි මචං. ඊසි බ්‍රෝ. ඒ එතකොට ඒ මොකද්ද මූ කියන්නේ මට තේරෙන්නේ නෑ. මේ ලෙටුස් කියන්නේ බං මෙන්න මේවට. ඉතින් මං මේවා දාන්න කියලා මොකෙක්වත් කියලා නෑ. අයියෝ ඒවත් දාලා දුන්නනේ මං. මහා දැන් ගිහලා හොට් ඩොග් කරමු. අඩෝ මෙතන එකක් තිබියා, එකක් තිබියා, එකක් තිබ්බත් ඇති. නෑ බං එකක්වත්. අයියෝ ට්‍රැෂ්. මොකද්ද බං මේ කොලක් තියෙන. අයි ඉතින් හරි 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 හරි. මේක මම මොකද්ද ඕනේ මට මෙන්න මේවා. මේ හොට් ඩොග්. ආ හොට් ඩොග් තමයි ඕනේ. හොට් ඩොග් එකක් ගත්තා දැම්මා. ඊට පස්සේ දැන් ලොසෙන්ජර් එකක් ගත්තා. ලොසෙන්ජර්ස් නෙමෙයි බං සොසේජස්. ඔන්න දැක්කනේ මං මැජික් කාරෙක් බ්‍රෝ. දැක්කනේ. අපිට මේවා හංගන්න නැති ගන්න පුළුවන්, හංගන්න නෙමෙයි වෙන කතාවක්. හංගන්න බෑ. ඔන්න ගත්ත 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 ගත්තා. ඒක හරියට වැදුනේ නෑ. ගත්ත. අනේ අනේ ගන්නකො. ඒ බල්ලෝ ගන්න. මේ කර වුණාද කියන්නේ? කර වුණා නේද? දෙක කර වුණා. කු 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 හොල බලන්න ඔන්න බලන්න. ආ දෙකෙන් ගානට දාන්න. මේ මේවා ඕනේ. අර අරව ඕනේ නෑලු. මහත්තයා කන්න කාලා යන්න. හරි thanks. No no sure. හා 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 මොකුත් ඕනේ නෑ මට. මං ඔය මෙයා වැඩිය බලන්නේ නෑනේ බ්‍රෝ. ඕව වැඩක්ම නෑ අපිට. ආයි වැඩක්ම නැති තරම්. හලෝ. ආ මොන ඕනි කියලා. අම්මට. ඒ මුට්ට හොට් ඩොග් දෙකයි බර්ගර් දෙකයි. හොට් ඩොග් වලට අපි බර්ගර් එකක් හදන්න ඕනේ චීස් තුයි කෙචප් තුයි දාලා. කෙචප් කියන්නේ මෙන්න මේවා. මෙන්න මේ කහ පාට එක, කහ පාට නෙමෙයි අනිත් එක. රතු එක සෝස් ටික, සෝස් නේද? මොනවා හරි සෝස් වෙන්නේ නැති සෝස් ටික තමයි කෙචප් කියන්නේ. ඊට පස්සේ මේක දැම්මා. ආ ඒක දැම්ම දාන්න බෑ මට ඒක අමතක වුණා. සෝරි සමා වෙන්න. මේක සොසේජස් නේද මේ? මේවා නේද බර්ගර්? අන්න ඔන්න දැක්කනේ. මම කොහෙද යන්නේ? මෙතනට දැම්ම එකයි. අපි පැකේජ් දෙකම ඔක්කොම ටික දාගෙන ඉමු කොහෙන්ද? ආයෙ හොය හොය යන්න බෑ ඕවා. එකක් දාගන්න. සොසේජස් ලොසෙන්ජස් පැකට් එක. මේකක් දාන්න. අපි මුට්ට බියර් එකෙන් දමාගසමු. බියර් එකක් ගන්න. ඔව් කාලා නැතුව ගන්න. තෝ පරයා. ඒකත් බිව්වා. පරයා. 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 පරයා පරයා පරයා. අම්මා ඊ අඩේ ඒ ඇදිලා ආයි පිටිපස්සටත් ආවා. ඕ ගත්තා. ඇන් සොසෙන්ජස් උඩින් වැන්නා. Oh my goodness. මේක දැම්මා, චීස් උත් දැම්මා. ඊට කිසු ඊට මේකයි චීස් ඉල්ලුවානේ. මේක දැම්මා. තියන්න ඔතනින් පොඩ්ඩක්. චෙස්ටුත් දැම්මා. මේවත් දාන්න කිව්වා. එකක් දැම්මා. ඔන්න ඔයාට එකක් හරිනේ. හරි. දැන් ඕනේ let's cheese mustard. ආ මේක එපාලු මේක ඕනේලු. ඒකයි චීස් තුනේ අරවත් දාන්න. ඔක තින්න බන් එක. ඊට පස්සේ පස්සේ ඊළඟ දේ මොකද්ද බං? ඒකේ මම කියලා තිබ්බනේ චීස් දාන්න කියලා. චීස් තුත් දාන්නලු. චීස් මස්ටඩ් එපා කියලා. ඔක තව දාගන්න. ටිකක් රත් කරලා කුක් කරලා දෙන්න. ඔන්න එහෙම කුක් කරා මේක දැම්මා. චීස් ඕනේ කියලා කිව්වා. ඊට පස්සේ ගෝවා ඕනේ කිව්වා. ගෝවා. මං සේ මේක ඕනේ කිව්වා නෑ. මස්ටඩ් ඔන්න ගානට දානවා දැක්කා ඒ. එච්චරයි. ඔන්න ඔයාලට මේ බර්ගර් එකත් හරි. ඊට පස්සේ හොට් ඩොග් දෙකක් ඕනේ. හොට් ඩොග් දෙකක් නෙවෙයි එකයි. ඒ දෙකක් ඕනේ. එකයි මුලින් හදන්න. මේ අපි මෙහෙම වැඩක් කරමු. හරිද? ඉන්න බලන්න මේ මනුස්සයා. මනුස්සයාට කන්න දෙන්නේ අපි බිම් වැටිච්ච හොට් ඩොග්. වා අනේ බං එපා වෙන්න එපා ඉතින් ආයේ. දැන් කොහොමද මේ ගන්නෙ? අයියෝ අස්සට පනින්නේ මොකද ඔයා? අපිට සූම් කරලා තියා මොන කොහොමද ගන්නෙ අපි මේ දැන්? අයියෝ සාන්ත. කමක් නෑ කමක් නෑ. පස්සේ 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 පස්සේ. සොසේජ් රස් එකක් ගන්න. ඔක කුක් වෙනකන් පොඩ්ඩක් පොඩ්ඩක් තප්පරයක් වගේ, තප්පරයට වඩා යනවා. ඒක වෙනම කතාවක්. කොහොම හරි ඉක්මනට කුක්. අන්න දැක්කද බං කුක් කිව්ව ගමන් කුක් වුණා. කුක් කිව්ව ගමන් කුක් වෙනවා දැක්කනේ. හොට් ඩොග් එක ඕනේ. ගොඩ් ගෝවායි මස්ටර්ඩ්. ගෝවා සහ මස්ටර්ඩ් මෙන්න මේවා. දැන් දැන් හතරක් ඕන. ලෝක පුදුමයක්. නෑ ලෝක බලන් පුදුම නෑ. ඊට පස්සේ එකට ඕනේ කෙචප් තුයි කෙචප් ද කෙචප් ද කෙචප් හරි මොකක් හරි let's මොකක්ද ඒකට කියන්නේ මං දන්නේ නෑ. Let's up the let's let us ද මොකක්ද එකක් තිබ්බා. මන්නේ මොකක් හරි. අම්මට බය හිතෙනවා මං මේ පැතිවල දැක්ක. මෙහෙම බිමට දාමු. අන්න දැක්කයි. බිමට දැම්මත් අම්මා සෙනෙන් දුරක් යනවා. අන්න දැම්ම. ගැම්මක් නෑ බ්‍රෝ. අන්න ඒක මාත් ඔයාලට බිම් වැටිච්ච එකක් එකයි. එකයි නෙමෙයි ඒ මාත් අර වගේ බිම් වැටිච්ච එකයි තියෙන්නේ. පස්සේ කෙචප් තුයි let's ලෙටස්ට් මොකද්ද? ගන්න ගන්න. දැන් මේ මහත්තයාට දෙන්නේ මාර ජරා විදියට මොකද සිංක් එකේ දාලා තිබ්බ සොසේජස් සහ බිම් වැටිච්ච අම්මට ඒ කරවේ කර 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 වෙන්න එපා පුතෝ. ගනින් ඕක ගනින් ගනින්. අම්මෝ හරි කර වුණානේ කර වුණානේ. අයියෝ අයියෝ කපන්න තුන් මේක. කල මැරියා. ඕක ඒක කන්නේ නැහැ මං එච්චර මේ. පිහියම් මට වැඩක් නැහැ. මෙන්න උඩ පල්ලෙහා යනවා ගහන්න හිතන මොකක්ද? ඔන්න දැන් අත අත පැත්තකට අරගෙන කරන්න ඕනේ. බ්‍රෝ නැත්තම් බ්‍රෝ හරියන්නේ නෑ බ්‍රෝ. අන්න අන්න හරි හරි ගැම්මක් දැම්මා. ඊට පස්සේ ලෙටස් ද මොනවද ඒකට කියන්නේ ලෙටස් ද කියන්නේ මොනවද? ලෙටුස් තුයි කෙචප් එකක් කෙචප් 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 ආ මේවා. හරි මචං මේක කාපන් කාලා වතුර බීපන්. හරි thanks you so much. හරි සබ් දීලා යන එකයි ඇත්ත චුත්ත වෙලා. අපි දැන් පොඩ්ඩක් මේ වැඩේ එකඟ කරගමු මල්ලා. කොහෙද බං? Hey, do you like animal? තුර මොකද මට ඇනිමල් නෙමෙයි මං මොකටද? පාර බියර් දෙකයි බර්ගයි මට බියර් දෙක පස්සේ දෙන්න. මුලින් බර්ගර් දෙකක් හදන්න. මේක නෙමෙයි ඕනේ බර්ගර්. බර්ගර් එකයි මෙන්න මේක ගත්තා. තිබ්බා. බර්ගර් එකට මොනවද ඕනේ? චීස් තුයි let's තුයි අරවා නතු. Чистый. Reduce the one. නේ බං මේකට කියන නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන බලන්න දන්නේ මොනවද ලෙටියුස් ද මොනවද එක එක නම් කියලා දැන් එපා වෙලා තියෙන්නේ. ඒක මං ගෝවා කියලා කියන්නම්කෝ. ඊළඟ එකට මෙන්න මේ දෙකම දාලා නිකන් නෝමල් බන් එකයි. නෝමල් බන් එකයි. බන් නෙමෙයි. සොසේජ් එකක් අතුරට දාන්න ඕන. සොසේජස් නෑ. මම රෙව් බර්ගර් කියලා තියෙන ඒකේ නම. මං දන්නේ නෑ ඕවා. අන්න හරි. ඉතින් ඔය දන්නේ යන්න එපා යන්න එපා. එදා අරක වගේ හර කරගන්න එපා මේක. ගත්තා. අන්න දැක්කනේ. වැඩ බ්‍රෝ වැඩ. ගත් yes. දැම්ම කහ පාට නිකන් ගු ගිහිල්ලා වගේ. සෝරි සමා වෙන්න මහත්තයා. කමක් නෑ. කෙචප් එක අර අනිත් පැත්තට තිබ්බ කියලා කියන්නේ නෑ නේ බං. දැමිලාද මේකත් ඕනේ නේද? පස්සේ බියර් දෙකක් ආ. ඒ දෙක නම් ලේසි මහත්තයා. ඔයා බියර් එක බීලා මැරෙන්න යනවත් දන්නේ නෑ. ඒක මං දන්නේ නෑ. එකයි ඔන්න ඕකයි දෙකයි හරි. හරි මහත්තයා හරි. See you around. හා හා මොකක් හරි කියලා යන්න මහත්තයා. ඔයා අර දැන් බර්ගර් හොට් ඩොග් ටිකක් දාන්න. කොහෙන්ද බං කෝල් ගන්නෙ? කෝල් කෝල් ගන්න නෙවෙයි ගත්තේ නේ. කවුද මොකද්ද ඔය? වදින්නේ මොකද්ද ඔය? ඇහෙනවා කොහෙන්ද මං දන්නේ? මේ ෂිෆ්ට් එක එන්ඩ් කරන්න තිබ්බේ. නයිස් බ්‍රෝ. ෂිෆ්ට් එක එන්ඩ් බ්‍රෝ. පළවෙනි ෂිෆ්ට් එකේ අඩෝ ඩේ 2. එච්චරක් තිබ්බේ තව තියෙද? අම්මලා. ශිරාවට. අඩෝ මෙන්න ඒ පාර මේ මොනවද කෝපිත් ඇවිල්ලා. මොනවද මේ බලන්න මේ මෙන්න වෙන අලුත් අලුත් ඒවා ඇවිල්ලා කෝපි ඇවිල්ලා මෙතන තව මේ පෙට්ටිය ඇවිල්ලා තියෙන්නේ. ඇවිල්ලා ඇවිල්ලා බ්‍රෝ. දැන් ඔයා අනිවාර්යෙන් කෝපි ඉල්ලනවා. ඔන්න බොරු නම් මං ඔන්න බලන්න ඔන්න බලන්න කොෆි ඇන්ඩ් හොට් ඩොග්. මම්ම කිව්වනේ කොෆි කොහොමද දැන් හදන්නේ? මේ මේක කප් එක ගාත්. ගනින් බං ඕක. බිම දාන්න එපා. කප් එක ගත්තා. ඊට පස්සේ අර මොනවද කහ පාට කෑල්ල තියෙන්නේ මේ මොනවද? එක දැම්මා. ඊට පස්සේ පීරනකම් පොඩ්ඩක් ඉමු බලන්. අඩෝ පේන්නේ නෑනේ බං. අන්න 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 අන්න. ගත්තා. ඔන්න මත උණුවෙන්ම කොෆි හොට් ඩොග් එකක් ඉල්ලනවා. පොඩ්ඩක් මත මේ පැත්ත බලන්න එපා. මොනවද ඕනේ? කිචක් කිචක් කියලා කියක් ගන්න අර සෝස් උත් දාලා හොට් ඩොග් එකයි. අපි පොඩි වැඩක් කරනවා. හරිද? දැන් හොට් ඩොග් ස්පූන් එක දාලා ඒක වැටෙනවා, වැටෙනවා. පාර බිම දාන්න. මහත්තයා සමා වෙන්න මේ බිම වැටෙනවා මේක මහත්තයා. හිතලා වරදක් කර සිතකින් නෙවෙයි මහත්තයා. හිතලා වට්ටන්නේ නෑනේ මහත්තයා එහෙම. ඉතින් බං තොට කනවා තෝ එන්න බං. මරනවා තෝ මහත්තයා. මොකද්ද බී කෙයාෆුල් කියලා නේද? මං හිතුවේ උන් මම පොලිසියට කතා කරයි කියලා. එච්චරින් මන්ට එච්චර දෙයක් වෙන්නේ නෑ නේ බං. පොලිසියට කතා කරා මං තව ඉවරක් ගාලා ඌ විතරම ෂාමුන් ෂලබලස් කරලා දානවා. Thanks ලු, thanks ලු. මට අලුතෙන් කෝෆිත් එන මෙන්න මෙතනට ගිහිල්ලා බර්ගර් පැකේජ්, පැකේජ් එක වැඩක් නෑ මට. මට ඕනේ හොට් ඩොග් බන් ටිකයි. මොකද බං මේ දොර බං. බය වෙන්න යන්නේ නෑ, මෙතන තියෙන දොර. ඔක වහන්න පොඩ්ඩක් ඉන්න මහත්තයා. ඔයාට නැත්තම් මං කන්න දෙන්න. මේ බං මෙතන කෝෆි කප් ඇවිල්ලා කප්. දැන් ඔයා කන්න එපා. නංගි මොනවද ඕනේ? කෝෆි එකයි සෝඩා එකයි. ඒක පස්සේ දෙන්න. හොට් ඩොග් එකක් දෙන්නලු. Let's must. Let's burger එක තමයි ගත්තේ නම් බර්ගර් වලින් ඔක්කොම ටික දාන්න ඕන. චීස් ලෙටස් ඔව්. බර්ගර් නම් ඔක්කොම දාන්න කියනවා මෙයා. හරි. ඔක්කොම දාලා දෙන්න, ඔක්කොම හරි දාලා දෙන්න. තියෙන තරම් සේරම. අටුව දැන් බං මං දන්නවා මේ කර වෙලා ඇති. අම්බෝ කර වෙන්න කලින් ගත්තා කොහොම හරි. ඒක ලොකු වෙන බං අර පොඩි. ඊට පස්සේ මේ චීස් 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 cheese cheese ටික ගොවක් දාන්න ඕනේ. බෝ බං පිහි මුටක් ගහලා බලමු පිහියකින්. පානි බං නංගි මැරෙයි දැන් නෑ. නංගිලා බං මැරෙනවා සාමාන්‍යයෙන්. ඌ මොනවා කියනවද මං දන්නේ නැහැ. කට තියාගෙන ඉන්න බෑනේ මට බං ගාන්න හිතෙනවා. කෙචප් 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 කියන්නේ මොනවද මේවනේ? නෑ ඒ මස්ටර්ඩ්ද මොනවද ඒවනේ? එක හරි. බර්ගර් එක පොඩ්ඩක් තියන්න බර්ගර් එක. අතට එන්න ඔච්චර දඟලන්නේ මොකද? කවුරු හරි කන්න යන්නේ ඔය. ඔන්න ඔයාගේ මේක හරිද? ඊට පස්සේ හොට් ඩොග් එකුත් ඉල්ලනවා. හොට් ඩොග් එකක් දෙන්නම් පොඩ්ඩක් ඉන්න. මොකද්ද මේ? මොකද්ද මේ? එකයි චීස් නෙමෙයි මේ. ඒකටත් ඔක්කොම දාලා ඉල්ලන්න ඔව්. සේරම දාලා ඉල්ලනවා ඒකෙත්. සේරම දාලා ඉල්ලන්නේ ඒකෙත්. ගත්තා. හරි බං. ඊට පස්සේ මේවා පොඩ පොඩ මේ ලෙට් ශබ්ද මොනවද ඒවා ඉවර දාන්න නැතත්. මේවා පිළිවෙලක් කරගන්න මුන් ඉන්නේ නෑනේ එනවා හැම වෙලේම. එපා වෙන්න වෙනවනේ උන්. දැම්මා බ්‍රෝ දැම්මා බ්‍රෝ දැම්මා. දැම්මා බ්‍රෝ දැම්මා බ්‍රෝ දැම්මා. ඔන්න එනවා ඌකත් ඔයා. ඊට පස්සේ ඔයාට කෝෆි එකක් ඕනේ කිව්වා නේද? අපි මේ කෝෆි එක පිරෙන්න දාලා මාට සෝඩා එක අරන්. ඔන්න මත්තයා කෝෆි එක පොඩ්ඩක් පිරෙන්න. මං ගිහලා සෝඩා එකක් අරන් එන්න. සෝඩා. ඔන්න නංගි සෝඩා කප් එකේ. ඔන්න නංගි කෝෆි. හරේ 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 හරේ. මොනවා කියනවද මන් දන්නේ නෑ හැම පාටිම තියෙ. දැන් මචං මේව පැත්තකින් තියාගන්න ඕන බං. කවුද බං පාර අය? පොඩ්ඩක් ඉන්න මහත්තයා. ඒ අම්මට. ඒ පිහියටම ගහන්න ඕනේ. එතකොට බං කෙලින්ම 100ට ගැහුව ගමන් කැපිලා යනවා. ඒක කැපුණ නෑ. අන්න දැක්කනේ පිහිය වැදුනා කියන්නේ කැපෙනවා ඒක. පොඩ්ඩක් ටිකක් තියගන්න. ආ ඒක වැදුනෙත් නෑ. ඕකේ. අපි පිහියෙන් ඒකට ගහන්න ඕනේ නෑ. මේ කනු තොත්තන කොකන්. තොක්. බිම දාලා කපන්න. පේන්නෙත් නෑ බං කරුවලේ. ඒ අම්මට ජෝකර් මල්ලෝ. අඩෝ. කවුද මේ ජෝකර් මොනවද ඕනේ? හොට් ඩොග් එකක් ඉල්ලනවා. දැන් මේක මොකද්ද මං කරන්නේ? ඒක අරගන්න පැත්තෙන් තියන්න. හොට් ඩොග් එකක් ගන්න. හොට් ඩොග් එක මොනවද ඔයාලට ඕන? මස්ටඩ් විතරලු ඕනේ. සම්මානයක් මොකද්ද කරන්නේ? මුට සම්මානයක් දෙනවද නැද්ද? ඕනේ නෑනේ. සම්මාන ගන්න සල්ලි නෑ මට. ඕවා ගන්න කොහෙන්ද බං? අපි ළඟ සල්ලි අනික බං තිබ්බත් දෙන්නේ නෑ උන්ට. මං මොන ජෝකර් එකද නෑ උඹ ගිහිල්ලා ජෝකර් යට ඉන්නේ බං මොකද්ද බං ඒකට කියන්නේ මට මතක නෑ බං. ජෝකර් ඔය ඉන්න තැන් තියෙනේද? අන්න ඒ තැනකට ගිහිල්ලා ඉවරලා කොහෙන් හරි සම්මානයක් ඉල්ල ගන්න එක ඇත්ත. මං උඹට සම්මාන දෙන්නේ නෑ. දන්න දන්න ඕකත් දාන්න ඕකත් දාන්න. කප් එක දෙන්න. වැහුවා. අම්මට කප් එක පිරෙන පිරෙන මල්ලි ඔයාට රස්නෙන් උණු උණුවෙන් දෙනවා කොෆි. දැන් සල්ලි වලට හරි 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 හරි. අම්මා කවුද අඩෝ හැම වෙලේම අම්මට පේන්නේ නෑ. හැම වෙලේම මේක අස්සේ රිංගලා මේක වහන එක දැන් කඩාපනිනවද? මට නෑනේ බං.. අඩෝ මොකුත් උන්නේ නෑ. What the hell, මොකුත් උන්නේ නෑනේ. කබඩ් ගොඩක් පිහියක් අතේ තියාගෙන. ඔරේ. මට නෝනාගේ කෙනෙක් ආවේ. Be careful කියනවා. එහෙමද කිව්වේ? මට දැක්කේ නෑ මල්ලි. අපි ගහලා බලමු ආයෙම. Be careful කියලා තමයි කියන්නේ නම්. මොනවද ඕනේ? බියර් එක. ඔයාට බියර් ඕනේද? ආ කමක් නෑ. මං දන්නේ නෑ. ඔයාලා කැමති එකක් ඔයා කන්න බොන්න. බර්ගර් එකට චීස් තුයි මොනවද අනිත් එක? චීස් තුයි ලම් මේ අර ගෝවයි දාන්න ඕනේ. ඊට පස්සේ මුලින් බර්ගර් බන් එක ඔන්න බලන්න ඔන්න ඉලක්කේ. ආ නේද ආයේ වැඩ බ්‍රෝ. ඉබන් ඉක්මනට ඔන්න 1 2 3 දැක්කනේ 3 කියන්න කලින් කුක්කුණා ඒක වෙනම කතාවක්. ඒක මෙතන අදාළම නෑ, අදාළත් නෑ, අදාළත්වයක් ඇත්තෙත් නෑ. ගන්න බ්‍රෝ, ගන්න ඕක පොඩ්ඩක්. මේ හැංගෙන්න එපා ඕක ආයේ. කොහොමත් ගන්න එක තමයි ඕක. දැන් අපි ගෝවා ගෙඩියක් අරන් යමු නේ ගිහිල්ලා. ඔයාට මේක පස්සේ පොඩ්ඩක් ඉන්න මහත්තයා, පොඩ්ඩක් මහත්තයා නෙමෙයි නෝනා, සමා වෙන්න. මං ටක් ගාලා ගෝවා ගෙඩියක් අරන් එන්නම්. කොහෙද ගෝවා? කොහෙද ගෝවා? ගෝවා, ගෝවා මම මෙතන ඒ ගෝවා. අඩෝ මේක නිකන් මයින්ක්‍රාෆ්ට් එක වගේ ඒවා. මයින්ක්‍රාෆ්ට් එකෙත් කොටු කොටු ඉන්නේ, මේකෙත් නිකන් කොටු කොටු ලෝකයක් වගේ තියෙන්නේ. ඊට පස්සේ මොකද්ද ඕනේ ඔයාලට? මස්ටර්ඩ් විත් චීස් තුයි දාලා බර්ගර් එකක්. බේකර් එකක් ඕනෙලු. මස්ටර්ඩ් කියන්නේ මේවයි චීස් එකයි දාන්න. ඒ ඔන්න බලන්න 1 2 3. ඒකනේ වැඩ බ්‍රෝ. ආයෙ ඉතින් මම කවුද? මම මනුස්සයෙක්නේ. ඒක වෙනම කතාවක්. ඒක මෙතෙන්ට අදාළම නැති කතාවක්. කෝ අර මං දැන් මේ? කොහෙ අන්තරස්ථාන වෙලා මන්තරස්ථාන වුණේ ඒක? අර විතර පොඩි චීස් එකක් ටික පෙන්වනවා පෙන්වනවා. කෙනෙකුට ආන්න ගායිස්. ඊට පස්සේ මස්ටර්ඩ් මෙන්න මේක නේද මස්ටර්ඩ්? ඔව් ඒක තමයි මල්ලි. එකක් දාන්න අන්න චූ කරා වගේ දැම්ම සෝරි. නේද තව මෙයාට බියර් එකක් ඕනේ කිව්වා නේද? පස්සෙන් ගන්න එපා ඉස්සරහා තියෙන එකක් ගන්න. ඔන්න බලන්න, ඔන්න බලන්න තමා ගහනවා බියර් එකෙන් මම මෙයාට. 1 2 3. ආ කෙලින්ම අතනින් කැපිලාම ගියා තමා ගැහුව ගමන්. බඩ බඩ බඩ. මේ පොඩි චෙක් එක ඇලි තියෙන්නේ මං මොනවද දන්නේ නෑ නේද? ඔහොම ඒවා ඇත්ත එකේ තියෙන්නේ. අපි මෙතැනට යා පුරවගමු බං පස්සේ පස්සේ. ට වෙලාව නෑ. වැහුවා. ඔන්න බලන්න, ඔන්න බලන්න මේකෙනුත් මං දමලා ගහනවා මෙයාට. සිරාවට අඩෝ සිබ්බන් බිම වැල්ලා කඩලා මැරිලා ගියා අයියෝ. නක අපි උඩින් ගියා. හදිස්සියනේ බං. උන් ළඟට ගිහිල්ලා දුන්නේ නෑනේ අයියෝ. කලබලේනේ බං. චිප්පා. අපරාධනේ අපරාධේ. තුත මේ ඔක්කොම ගන්න. දේ මම පුතා අන්න දැන් මේක මූණම දාන. මූණට බං ඉතින් ඒකනේ සල්ලි අර එක්කේ සල්ලි දුන්න නැතුව ගියා. ඌ පරයා. ඌ පරයා නටමු. අන්න න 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 ඉලබ ජාපිෂ බඩලා. ඇයි ටෝක් කරන්න දෙන්නේ? ටෝක් කරන්නද? අර ඌට නළේ සිටියා බියර් හතරක්. ඌ බියර් බීලා මැරෙන්නද? කලිනුත් බියර් අරගෙන ආව නේද? අනේ බියර් එකක් වැටුණාද කොහෙද? වැටිලා කැඩුණාද කොහෙද බියර් එක? එකයි. ඌ උඹ පරයා තු බියර් කනවද නානවද? අම්මෝ බං. ඒ අපි බියර් එක එළියට විසික් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. මූ එකත් අතින් අල්ලලා හොලගන්නේ බොයිද දන්නේ නෑ නේ බං. අපන් නෑ කරලා බලමු. එළියට. ඊ මූ ඒකත් බිව්වා කියවනවා. අයියෝ මහත්තයෝ ඔච්චර බොන්න එපා. අපි දැන් ළඟටම ගිහිල්ලා එළිය. ඔන්න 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 එළිය හොඳේ. සිරාඩු එක බිව්වේ නෑ නේ බං. Beer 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 beer. මට ඕනේ බියර් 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 බියර්. කොහෙද බියර්? ආ මෙතන. අර මත්තේ හරන හරන see you around. හරි හරි. මොකක් see you around? මේ හැමෝම මොකක් හරි දන්නවා. දන්නාද කොයි ෂිට් එකෙන්? එහෙනම් කොල්ලෝ ආදර වැඩේ ඉවරයි..